ආයාලෝනේ සුබ සන්ධ්‍යාවක් ඔයාලා හැමෝටම. ඉතින් මම අද ආවේ ඩබ්ලින් වල තියෙන මාලේ පාක් එකට. ඉතින් මේක ඩබ්ලින් සිටි එකේ ඉඳන් කිලෝමීටර් 9ක වගේ දුරක් තමයි තියෙන්නේ. ඒ වගේම මේක අක්කර 86කින් සමන්විත පාක් එකක්. අද බලමු මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් මෙතන ඇතුළට යද්දිම තියෙන්නේ කා පාක් එකක්. ඩේවිඩ් ලා ටචේ විසින් 1794 දී ඉදිකරන ලද මාලේ හවුස් එක තමයි මේ තියෙන්නේ. මේ ගේ ඇතුළේ ලස්සන සැරසිලි වගේම උත්සව ශාලාවක් තියෙනවල් එක විශාල. ඉතින් මේක වහලා තිබුණේ මම යන දවසේ. ඒ වගේම මේක ඇතුළේ ඕවලාකාර සංගීත කාමරයක් තියෙනවා. ඉතින් මෙතන එක එක ෂොප් තියෙනවා. ඉතින් කන්න ඕන නම් ඉතින් මෙතන ඉඳන්ම කට හැකි. මේ සම්පූර්ණ ප්‍රමාණය හෙක්ටයාර 121ක්, ඒ කියන්නේ අක්කර 300ක් වගේ. මං ඉස්සෙල්ලා කිව්ව අක්කර 86ක් කියලා ඒක වැරදි. ඉතින් මෙතන ලව් බර්ඩ්ස්ලා හිටියෙ. ඉතින් අපි දැන් මේ ඉන්නේ රේජන්සි වෝල්ඩ් ගාඩන් එකේ. අපි බලන විදිහ අතන ලස්සන මඩුවක් හදලා තියෙනවා. මොනරිකුත් හිටියා, හැබැයි ඌ බිමට ආවේ නැහැ. ඉතින් මම දැන් මේ යන පාරෙන් ගස් වලින් දෙපැත්තෙන්ම වට වෙලා තියෙන්නේ. ඉතින් මෙතන පොකුණක් තියෙනවා, සාමාන්‍යයෙන් ටිකක් විතර ලොකුයි. මේ ගහනම් ගොඩක් ලස්සනයි, ඒ වගේම විශාලයි. මං හිතන්නේ අවුරුදු 300ක් 400ක් විතර පරණයි. පාත්‍යවේ මීවේ තුනම එකටයි. ඉතින් අපිට මෙතනින් වුණත් බිග්ලෝ මවුන්ටන් එකට ඇතයි. ඉතින් ගොඩක් දුරයි, ඒ වගේම තමයි ලස්සන. මම දවසක් හිතන් හිටිය යන්න, ඉතින් මට යන්න ටයිම් එකක් තිබුණේ. බලමු දවසක යන්න ළඟදී.
එහෙනම් තවත් ලස්සන වීඩියෝ එකකින් ලබන සතියේ තමු යමු යාළුවනේ. Thank you.